ගොවි ජනතාව පැත්තේ. අපි මේ දිනවල ගොවි ජනතාව නිශ්චිතව මුහුණ දෙන ගැටලුවක් තිබුණා මේ අලලූණු ප්‍රශ්නේ. අපි අයවැය තීරණයක් අරන් තියෙනවා. සමුපකාර තොගවැළඳ සංස්ථාව අපි නැවත ස්ථාපිත කරලා තියෙනවා. ඒ සමුපකාර තොගවැළඳ සංස්ථාව හරහා අල සහ ලූණු 2026 වසරේ සිට කිසිදු ගොවියෙකුට ආපහු හැරලා යන්නේ නැති වෙනවට අල සහ ලූණු මිලදී ගැනීම අපි සමුපකාර තොගවැළඳ සංස්ථාව හරහා කරනවා. අන රුපියල් මිලියන 1000ක් වෙන් කරලා තියෙනවා. සාමාන්‍ය 120ක් වෙළඳපොලෙන් අපිට ගත්තොත් ගරු කතානායකතුමනි මේක පාලනය කරන්න පුළුවන්. ඒ කියන්නේ මාස දෙකක් ඇතුළත මේක සර්කියුලේට් කරන්න පුළුවන්. එනිසා අල ලූණු දෙකම අපි මිලදී ගැනීම කරන්න අවශ්‍ය කරන වැඩ පිළිවෙල මේ වෙනකොට අපි හදමින් තිබෙනවා. කෘෂිකර්ම අමාත්‍යාංශයත් වෙළඳ අමාත්‍යාංශයත් ඒකාබද්ධව අයවැයෙන් අපිට මුදල් මිලියන 1000ක් වෙන් කරලා තියෙනවා. තව අවශ්‍ය නම් මුදල් වෙන් කර ගැනීම ඉඩ තියෙන නිසා ගොවි ජනතාවගේ පැත්තෙන් මේ වැඩේ කරලා තියෙනවා. ඒක කරු කතානායකතුමනි. Honorable member, you have another 2 minutes. Thank you කරු කතානායකතුමනි. එනිසා මේ පහුගිය අවුරුද්ද පුරාවටම අපි 20යි 24ත් එක්ක බඩු මිල පිළිබඳවත් මේ කාරණේ කියන්නේ. මොකද ජනතාවට බදු පැටෙව්වේ නැහැ. අලුතෙන් බදු වර්ග ගැහුවේ නැහැ. ගොවියා ආරක්ෂාව වෙනුවෙන් සමහර බදු අපි ගැහුවා. ඒ අලවලට රුපියල් 80ක් කරා බද්ද, ලූණු වල බද්ද රුපියල් 50ක් කරා ඒ ගොවි ජනතාවගේ ආරක්ෂාව. ඒ නිසා ඒ ආරක්ෂාවට ඒ වැඩේ කරන් යන ගමන් අපේ අත්‍යවශ්‍ය භාණ්ඩ වර්ග මම ලයිස්තුවක් දෙනවා කරු කතානායකතුමනි මම මේක සභාගත කරනවා. භාණ්ඩ වර්ග 40ක් බඩු මිල අඩු කරලා තියෙනවා අපි පහුගිය කාලේ පුරාවට. ඒක කොච්චරද ගත්තොත් ඇවරේජ් එක 17.7. අත්‍යවශ්‍ය භාණ්ඩ මේ තමයි වෙළඳපොලේ වැඩියෙන්ම අලෙවි වෙන භාණ්ඩ. තව භාණ්ඩ වර්ග 12ක් තියෙනවා. මෙතන වැඩිවීම 9.6යි. ඒ වැඩි වෙච්ච 12. භාණ්ඩ 40ක් තියෙනවා අඩු වෙච්ච ඒවා. ඉතින් මේ විදිහට අපි බඩු මිල අඩු කරලා ජනතාවට සහන දෙන්න අවශ්‍ය කරන වැඩ පිළිවෙල ක්‍රියාත්මක කරලා තියෙනවා. ඒ නිසා අපි විපක්ෂයට ආරාධනා කරනවා මෙන්න මේ අයවැයේ සමතුලිතය පිළිබඳ බලන්න. අයවැය සියලු ශේෂ්ත්‍ර ආමන්ත්‍රණය කරලා සියලු ශේෂ්ත්‍ර වෙන පුරවැසියන් පිළිබඳව කතා බහ කරලා අපි මේ අයවැය ඇතුලේ වැඩ කරන්න පටන් අරන් තියෙනවා. ඒ නිසා ජනතාවට අවශ්‍ය සහන ටික දෙන්න අපි වැඩ කරලා තියෙනවා. ඒ නිසා කරු කතානායකතුමනි මම අවසන් කරන්න හදන්නේ. ඒ නිසා අපි පහුගිය අවුරුද්දේ පටන් ගන්නකොට අපිට වැඩ කරන්න තිබිච්ච කාලය අඩුයි. අපි මාර්තු 22 අයවැය සම්මත කරේ. අපිට ඊට පස්සේ ඉලෙක්ෂන් එක ආවා ජූනි මාසේ මැයි මාසේ. ඉතින් මැයි මාසේ දෙවෙනිදා නම් ජූනි මාසේ ඇවිල්ලා ඒ අයවැය අපි ඒ මාස 6කට ආසන්න කාලයක් තමයි අපිට මේ අවුරුද්දේ වැඩ කරන්න තිබුණේ. දැන් ආණ්ඩුව වියදම් කරපුවා වියදම් කරේ නැහැ කියලා කියනවානේ. ගායන්ත මන්ත්‍රීතුමා ඔබතුමාලාට අපි කියන්න ඕනේ මාවත් හම්බුණා ඔබතුමාලාගේ මන්ත්‍රීවරු කීප දෙනෙක් ඇවිල්ලා අපේ රට පළාත් පාලන ඡන්දය නිසා සමහර ඒවා වියදම් කරන්න බැරි වුණා. හැබැයි විපක්ෂයට තව තේරිපත් වෙච්ච මන්ත්‍රීවරු ටික පත් කරගන්න බැරි වෙලා අපේ දිස්ත්‍රික්ක සභා තුනක ගරු කතා කරනවා. Honorable member, your time is over. ඒ නිසා මං කියන්නේ මේ මාස 6 ඇතුලේ අපි කරලා තියෙන වැඩ දිහා ආපහු හැරලා බලන්න. නේ අනුරාධපුරේ මහනගර සභාව, නැනුප ප්‍රාදේශ සභාව, මනුප ප්‍රාදේශ සභාවේ මන්ත්‍රීවරු පත් කළා. ඒගොල්ලෝ මාව හම්බුණා කිව්වා ඇමතුමා පුළුවන් නම් අපේ කට්ටියට කියලා අපිව පත් කරලා දෙන්න කියලා. මම මේ ගායන්ත මන්ත්‍රීතුමාගේ අවධානය යොමු කරනවා ඉක්මනට ඒක පත් කරලා යවන්න කියලා. හැබැයි තාම ගියකට ආවේ නැහැ. ගියකටත් ආවේ නැහැ. දැන් එයි නේ ඊයාවෙකට. ආයෙනම් බොහොම හොඳයි. මේ කියන්නේ මේක තමයි தত্ত্বය. ඒ නිසා කතානායකතුමනි ආණ්ඩුව මාස 6ක් ඇතුලේ රුපියල් බිලියන 1400ක ප්‍රාග්ධන වියදම් වෙන් කරමින් කරපු ව්‍යාපෘති සමහර ඒවා තියෙනවා. ඔව් ප්‍රමාදයි. සමහර ඒවා ටෙන්ඩර්ස් දාලා ටෙන්ඩර්ස් ජාත්‍යන්තර ටෙන්ඩර්ස් වලට ගිහලා තියෙනවා. ඒ නිසා කැබිනට් අපොයින්ටඩ් ටෙන්ඩර්ස් කමිටු වලින් ගිහලා තියෙනවා. මේ වගේ යන්නේ. මේවත් එංග යන තව මාස දෙකක් තියෙනවා. නොවැම්බර් මාසේ තියෙනවා, දෙසැම්බර් මාසේ තියෙනවා. ඉතින් මේ දෙකත් ඉවර වෙනකොට පහුගිය අවුරුදු වල සමහර බජට් එක බලපුවාම 55යි 60යි 65යි තමයි වියදම් කරලා දෙන්නේ. අපි උත්සාහ කරනවා මේක උපරිමයෙන් 100%ක්ම වියදම් කරලා මේ වැඩේ කරගෙන යන්න පුළුවන්ද කියලා බලන්න. ඒ නිසා කරු කතානායකතුමනි මම මේ කතාව අවසන් කරන්න හිතුවා මෙහෙම. විපක්ෂය බොහෝ දේවල් කියනවා. ඒ නිසා ඒ විලාපය පිළිබඳව අපි අහුම්කම් දෙන්න ගියොත් එහෙම අපි විපක්ෂයට ආරාධනා කරනවා අයවැය කතාවට එන්න. ඒ මොකද මේ කතාව මම අවසන් කරන්න ගන්න ජාතික පාළියේ අටුවාවේ තියෙනවා බුදුරජාණන් වහන්සේගේ දේශනා කළා තියෙනවා අපිරිසුදු පොළවක් පිරිසුදු කරගෙන යනවා නම් ඔබේ ගමන යන්න බැරි වෙනවා. ඒ නිසා අපිරිසුදු පොළවක ගමන් කරන්න මිරි වැඩි නැත්නම් සෙරෙප්පු දෙකක් පාවිච්චි කරන්න කියලා. ඒ වගේ තමයි අපිටත් දැන් වෙලා තියෙන්නේ මේ සමාජය පිරිසුදු කරා යන්න තියෙන්නේ. ඒ නිසා විපක්ෂය මේක අපිරිසුදු කරන්න උත්සාහ කරාට බෑ. අපි මේ ගමන යනවා. ඒකෙම කියනවා හොඳ ආණ්ඩුවකට ගම් අවසන් කරන කරු කතානායකතුමනි. හොඳ ආණ්ඩුවකට කොච්චර ගහන්න හැදුවත් කොච්චර මඩ ගහන්න හැදුවත් වැඩක් වෙන්නේ නැහැ. ඒක කියනවා අටුවා පාළියේ සුඳු හඳුන් ගහකට පොරෝ තලයකින් කෙටුවාම ඒ පොරෝ තලයක් සුවඳයි. ඒ වගේ මේ ආණ්ඩුවට කොච්චර ගහන්න හැදුවත් විපක්ෂයටත් සේවයක් මේ ආණ්ඩුව කරලා තියෙන්නේ. මොකද විපක්ෂයේ മന്ത്രിවරුන්ටත් ඒ ජනතාවටත් සේවයක් කරන්න තමයි මේ ආණ්ඩුව මේ අයව ඉදිරිපත් කරලා තියෙන්නේ. ඒ නිසා සඳුන් ගහට කොටන පොරෝ තලයේ සුවඳ ගහනවා වගේ විපක්ෂයටත් මේ අයවෙන් ප්‍රතිලාභ ලබා දෙන අයවැයක් මුළු රටටම ප්‍රතිලාභ ලබා දෙන අයවැයක් අපි ඉදිරිපත් කරලා තියෙන කාරණේ කිව්ව මම නවතිනවා. බොහොම ස්තුතියි කරු කතානායකතුමනි.